අමාරුම කාලවල තමයි මේ ලෝකේ අති දක්ෂයෝ බිහි වුනේ. එදත් එහෙමයි, අදත් එහෙමයි, හෙටත් එහෙමයි. මේ ගෙවන කාලය ඔබට අමාරු කාලයක් නම්, ඔබව වේදනාවට පත් කරන කාලයක් නම්, ඔබව ඉච්ඡා භංගත්වයට පත් කරපු කාලයක් නම්, එහෙනම් මේ තමයි ඔබේ වාරය. වැස්ස කාලෙට වැස්ස කඩා හැලෙන්නම තියෙනවා. ඔබට තීරණය කරන්න පුළුවන් වැස්සට වහින්න දීලා ඔබ ගෙදරට වෙලා ඉන්නවද, එහෙමත් නැත්නම් එළියට බහින්න ඕනි නම් කුඩියක් ඉහිලගෙන යනවද, වැස්සෙ තෙමි තෙමි වැස්ස එන්ජොයි කරනවද, වැස්ස නටන්න ඉගෙන ගන්නවද කියන එක ඔබට තීරණය කරන්න පුළුවන් චොයිස් එකක්. හැබැයි වැස්ස කඩා හැලනවා කඩා හැලනවාමයි. ඔබට වෙනස් කරන්න බැරි දෙයක් ගැන කල්පනා කරලා වැඩක් නැහැ. මම ඔබට එකක් යෝජනා කරන්නම්. ඔබට එක දෙයක් කරන්නම පුළුවන්. ඒ ඔබට ආදරය කරන්න, self care, self love, ඔබව රැක බලා ගන්න, ඔබට ආදරය කරන්න, ඔබව පරිස්සම් කරන්න. අමාරුම කාලේ බිහි වෙන දක්ෂයා මම හිතන්නේ ඒ ඔබ. සුබ දවසක්. මම නදී පරණසිංහ. අයිමත් හෙට උදේට මුණ ගැහෙමු.